නෝනා නෝනා ඔහොම පොඩ්ඩක් ඉන්න. මට හැමෝම ගොඩක් හොඳට සැලකුවා. ලොකු නෝනා මැරුණයින් පස්සේ ඒ හැමදේම වෙනස් වුණා. ඒත් හාමු මහත්තයා වෙනද වගේමයි. ඔය ගෙදර ලොකු බේබි තමයි බර්ටි, නාහයට අහන්න ඇති මිනිහෙක්. දවසක් මම වැඩ කර කර ඉන්නකොට බර්ටි හාම් මට වතුර එකක් ගේන්න කිව්වා. මං කවදාවත් හිතුවේ නෑ මගේ ජීවිතේ එදායින් විනාශ වෙයි කියලා. අනේ දෙයියනේ, මං කාට කියන්නද? ඒ සුදු පාට වතුර වීදුරුව මගේ ජීවිතේ විනාශ කරා. ඔව්, රත්තරනේ, මට උඹව ලැබෙන්න ඉන්නවා කියලා මම දැනගත්තා. උඹ නැති කරලා දාන්න මට උවමනාවක් වුණේ නෑ. වැඩි කාලයක් ගියේ නෑ. උඹේ අසමජ්ජාති තාත්තා හදිසියෙම බයික් එකක හැප්පිලා මැරිලා ගියා. මං කාටත් තොර දුර පලාතකට ගිහින් ජීවත් වුණා. ඔබව ලැබෙන්න ඉන්නකොට මං ගොඩාක් දුක් වින්දා. ඔබව හම්බුනාම මම ආයෙම ගමට ආවා. වලව්වේ හාමු මහත්තයා මේ හැමදේම දැනගෙන. දවසක් ඒ මනුස්සයා මට පාරදි හම්බ වෙලා කිව්වා දරුවව හදාගන්න. හැබැයි කවදාවත් ආයෙම මේ පැත්ත පලා දෙන්න එපා කියලා. මං කොහොමද රත්තරනේ ඒක කරන්නේ? අකමැත්තෙන් හරි උඹ හොඳ තැනක ඉන්නවා දකින්න තියෙන ආසාවට මං ඒ මනුස්සයාට උඹව හදාගන්න දුන්නා. උඹ හැමදාම ඉස්කෝලේ යනකොට, දවසින් දවස ලොකු මහත් වෙනකොට ඒ දැනුණු සතුට අනිත් හැම අම්මා කෙනෙකුටම වගේ මටත් දැනුණා. උඹට හොඳට උගන්වන්න ලොකු හාමු උඹව රට යවුවා. එක දවසකින් ඒ මනුස්සයා මැරිලා ගියා. මට උඹ ගැන දැනගන්න විදියක් තිබුණේ නෑ. මං හිතින් නොමැරී මැරුණු වාර ගාන අනන්තයි. උඹ පුංචි කාලේ ලිපේ තිබුණු ගිනි පෙරෙල්ලකට කකුල පුච්ච ගත්තා. ඒ කැලල තමයි තාමත් ඔයි කකුලේ තියෙන්නේ. ඒ නිසා තමයි මට මගේ දුවව අඳුර ගන්න ලැබුණේ.
පුදුමාකාර දෙයක්ද? කවදා, කොහොම, කොතනද බැඳීමක් ඇතිවේද නැතිවේද කියන්නේ අපට බෑ. කොහොම නමුත් සංසාරගත පුරුදු ලෝකයක් එක්ක ඉදිරියට යාවි. ඔබත් මමත් මේ ලෝකය නම් වූ රංග මණ්ඩලයේ තවදුරටත් බැඳමින් ජීවත් වේවි.